තයිපොංගල්, හින්දු තයිපොංගල්, අද තයිපොංගල් උත්සවය. ඉතින් කවුද සමරන්නේ තයිපොංගල් උත්සවය? සමරන්නේ අපේ හින්දු බැතිමතුන්. ඉතින් සර්ටත් අද තයිපොංගල් සර්ටත් අද සමරනවා තයිපොංගල් උත්සවය. ඉතින් ඇත්තම කියනවා නම් අපි මේ උත්සවය සැමරීමේ ප්‍රධානම අරමුණ අපට අවුව වැස්ස ලබා දෙන්නේ ඉතින් අපි කවුද? හිරු දෙවියන්. ඉතින් එයාට කෙළෙහිගුණ සැලකීමක් වශයෙන්, එහෙම නැත්නම් කෘතගුණ සැලකීමක් වශයෙන් තමයි අපි මේ තයිපොංගල් උත්සවය ඇත්තම කියනවා නම් අපි සමරන්නේ. අදිහාලේ එළුඳු නීරාඩුවාරහල්, පාන්දරින් අවදි වී මොකද කරන්නේ? අපි ස්නානය කරනවා, අලුත් ඇඳුම් අඳිනවා නේද? ගෙදර මොකද්ද කරන්නේ? නිවසේදී පොංගල් උත්සව වෙනුවෙන්ම ප්‍රධානම මේ මොකද්ද විශේෂිත වූ ආහාරය පොංගල් බත අපි එදාටයි අපි ලස්සනට සකසලා උදේ පාන්දරම නැගිටලා අපි හිරුට ඒ තයි පොංගල් බත පූජා කරලා අපි වතාවත් වල යෙදෙනවා. ඉතින් එල්ලෝරුම් කෝවිලුක්කු සෙල්වාර්හල්, හැමෝම කෝවිලට යනවා නේද? ඉතින් ඇත්තම කියනවා නම් මේක ගොවියන්ගේ උත්සවයක් කියලා කියන්න පුළුවන්. දෙමළෙන් අපි උලවර් තිරුණාල් කියලාත් කියන මෙන්න මේ උත්සවයට. ඉතින් එහෙනම් එල්ලෝරුක්කුම් වණක්කම්, ලස්සන උත්සවයක්, හිරුට කෙළෙහිගුණ සැලකීම සඳහා වූ උත්සවය මේ තමිල් තයිපොංගල් උත්සවය. එල්ලෝරුක්කුම් වණක්කම්.